subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේ තමයි මේ මැෂින් එකේ තව අවුලක් තියෙනවා ෆීඩොග් එක උඩ එනවා අඩුයි මදි පාත් වෙලා. එතකොට අපිට ෆීඩොග් එක උඩට උස්සා ගන්න පුළුවන්. අර අපි ඉස්සලා බෙන්නේ පී ඩ්‍රොප් එකේ පී ඩ්‍රොප් එක හිර කරලා තියෙන ඈනේ මේ තියෙන උඩ. ඔය පී ඩ්‍රොප් එකේ උඩ තියෙන ඈනේ බුරුල් කරලා අපිට පුළුවන් මේ මෙන්න මේ ඈනේ. ඒකෙන් පුළුවන් අපිට ඒක බුරුල් කරලා ෆීඩොග් එක හයි වෙලා තියෙන ෆීඩ් බාර් එක උඩහට පහතට පාත් කරන්න අපිට ඒකෙන් අවශ්‍ය ප්‍රමාණයට රෙද්ද ඉස්සරහට තල්ලු මෙන්න මේ යන්නේ රෙද්ද ඉස්සරහට තල්ලු කරන විදිහට ෆීඩොග් එක උස්සලා තියලා තද කරගන්න පුළුවන් මේ යන්නේ ඒකත් normal machine එකේදී විශේෂ දෙයක් මෙන්න මේ විදිහට ෆීඩ් බාර් එක උඩට උස්සන්න පුළුවන් ඒ යන්නේ එතනින් තමයි ඇත්තටම ෆීඩොග් එක ඇඩ්ජස්ට් කරන්න තියෙන්නේ වෙන තැනක් නැහැ මේකේ subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.